ආයුබෝවන් ඕගොල්ලන් හැමෝටම. අද මම අරගෙන ආවා ඕගොල්ලන්ගේ පුංචි පැටවුන්ගේ බර වැඩි කරගන්න ලේසියෙන් අපිට ගෙදර තියෙන දේවල් වලින් හදා ගන්න පුළුවන් රසවත් කෑමක්. හරිම ලේසි හදන්න. ඒ වගේම ගොඩක් දේවල් අවශ්‍ය වෙන්නේ නැහැ. මේ දවස්වල අපිට ගොඩක් බඩු හොයා ගන්න අපහසු නිසා ගෙදර තියෙන දේවල් වලින් හදා ගන්න පුළුවන්. ඒ වගේම බර වැඩි කරගන්න පුළුවන්. බත් කන්න අකමැති බබාලට හදලා දෙන්න පුළුවන්. අමතර වේලක් වගේම ඕගොල්ලන්ට පුළුවන් මේක ප්‍රධාන වේලකදීත් එකතු කරන්න බබාගේ කෑමයකට. ඉතින් හරිම ලේසි. මම හදලා තියෙන විදිහට වැඩි ඕගොල්ලන්ට වෙනස් දේවල් කරලා වෙනස් දේවල් එකතු කරලා වෙනස් රසට හදා ගන්න පුළුවන්. එහෙනම් අපි බලමු කොහොමද හදන්නේ, මොනවද අවශ්‍ය වෙන්නේ කියලා. මේ තියෙන අවශ්‍ය කරන දේවල් ප්‍රධාන වශයෙන් ඕන වෙන්නේ තඹගත්ත අලයි, තඹගත්ත බිත්තර. මම බිත්තර ගෙඩි 2ක් අරන් තියනවා, අල ගෙඩි 3ක් ගත්තා. ඒ ප්‍රමාණයෙන් තමයි මම හදන්නේ. එළවලු විදිහට මම නිමිති එකතු කරනවා. ඕගොල්ලන්ට පුළුවන් කොටු කළ මුගුණ වෙන්න, කංකුම් ඔය වගේ බබාට දෙන ඕනම දෙයක් එකතු කරන්න. මුලින්ම තඹගත්ත අල ටික අපි ටිකක් ලොකු බෝල් එකක් අරගෙන දාලා මේ වගේ හොඳට පොඩි කරගන්න ඕනේ. ඊට පස්සේ අපි මේකට එකතු කරගන්නවා නිමිති සහ කපපු ලූණු කුඩාවට කපාගෙන. ඕගොල්ලන්ට පුළුවන් සුදු ලූණු එකතු කරගන්නත්, රතු ලූණු එකතු කරගන්න, කරපිංචා ඒ වගේ දේවල් එකතු කරලා රස කරගන්න. ඊට පස්සේ මම එකතු කරනවා කහ 3-5 රස අනුව ලුණු, කෑලි මිරිස්. මම කෑලි මිරිස් එකතු කරගත්තට ඕගොල්ලන්ට පුළුවන් බබාගේ වයස අනුව ලුණු මිරිස් එකතු කරගන්න එක ගැන සැලකිලිමත් වෙන්න. අවුරුද්දට අඩු බබෙක් නම් ලුණු එකතු කරගන්නේ නැතුව හදා ගන්න පුළුවන්. ඒ වගේම කෑලි මිරිස් වෙනුවට ගම් මිරිස් එකතු කරන්නත් පුළුවන්. බබාලා කන විදිහ අනුව ඒ ගැන ඕගොල්ලන් සැලකිලිමත් වෙලා හිතන්න. ඊට පස්සේ මේ ටික හොඳට කලවම් කරගන්නවා අපි. මේ තියෙන තඹගත්ත බිත්තර දෙක. මේ දෙක මං කෑලි 4කට එක බිත්තර ගෙඩියක් කෑලි 4කට හිටින්න කපා ගන්නවා. මෙන්න මේ විදිහට. ඊට පස්සේ මම කඩල පිටියකින් හදා ගන්නවා බැටර් එක. ඕගොල්ලන්ට පුළුවන් පාන් පිටි වලින් හදා ගන්නත්. කඩල පිටි මේ වෙලාවේ ගෙදර නැතිනම් කිරි එකතු කරලා කඩල පිටි එකතු කරලා තමයි මේක හදාගන්නේ. මම මේකටත් ලුණු ටිකක් එකතු කරනවා, ටිකක් රස වැඩි වෙන්න. ඉතින් ඕගොල්ලන්ට මම කලින් කිව්වා වගේ අවුරුද්දකට අඩු බබෙක් නම් ලුණු එකතු කරගන්න නැතුව හදාගන්න. ඊට පස්සේ මේකත් හොඳට කලවම් කළා. මේ වගේ අර අපි හදාගත්ත මිශ්‍රණයෙන් ටිකක් අරගෙන අතේ තියලා ටිකක් තුනී කරලා ඒකට බිත්තර කෑල්ලකුත් තියලා මෙන්න මේ වගේ හදා ගන්නයි තියෙන්නේ. මේ විදිහට මේ ටික ඔක්කොම හදාගත්තට පස්සේ අපි තෙල් ටිකක් ලිපේ තියන්න ඕනේ. මතක තියාගන්න තෙල් එක ලිපේ තියනකොට අඩු ගින්දරේ තියන්න. එක පාට ගින්දර දාලා ගොඩක් රත් වෙන්න තියන්න එපා. ඒ වගේම ගොඩක් රත් වුණ තෙලේ බදින්න එපා. සාමාන්‍ය ගින්දරක් දාලා සාමාන්‍ය විදිහට අපි මේක ටිකක් වෙලා යයි. නමුත් ඒ වෙලාව අරගෙන හිමිහිට බද ගන්න. මේ විදිහට අපි කඩල පිටියකේ මේක දවටලා තෙල් එකට දාලා බැද ගන්නවා. ඕගොල්ලන්ට මෙතනදී මට කියන්න ඕනේ මොකද මේක සමහර වෙලාවට කැඩෙන්න බලනවා. ඒ කැඩෙන්න බලන්නේ දිය ගතිය වැඩි වුණාම මිශ්‍රණය. කියන්නේ අල මිශ්‍රණය දිය ගතිය වැඩි වුණාම. එහෙම වුණොත් ඕගොල්ලන්ට පුළුවන් එකතු කරන්න කල්ල පිටි හරි පාන් පිටි හරි ඕගොල්ලන් ළඟ තියෙන පිටි වර්ගයක් එකතු කරලා මිශ්‍රණය ටිකක් දිය ගතිය අඩු කරලා හදා ගන්න පුළුවන්. ඒ වගේම තමයි අල ගන්නවා වගේම ඕගොල්ලන්ට පුළුවන් බතල වලින් හදන්න. බබාට මඤ්ඤොක්ක වගේ දෙයක් දෙනවා නම් ඒ දේවල් වලිනුත් හදන්න පුළුවන් තම්බල අරගෙන. ඉතින් මේ තියෙන්නේ අපි අඩු ගින්දරේ තියලා ඒ බැද ගන්න ටික. මම ඕගොල්ලන්ට කිව්වේ තෙල් ගොඩක්මත් අවශ්‍ය වෙන්නේ නැහැ. අපි මේක පැත්ත හරවලා බැද ගන්නකොට. ඒ නිසා අපිට පුළුවන් මේ විදිහට පැත්ත හරව හිමිහිට බැද ගන්න. මේක කන්න පුළුවන් සාමාන්‍ය මාස 10 වගේ බබාලටත්. මොකද හයිය නැහැ. අපි කඩල පිටිය කේනේ දවටලා ගත්තේ. ඉතින් හයිය නැහැ. සාමාන්‍යයෙන් අපිට ඒ වගේ වයසේ බබාලටත් දෙන්න පුළුවන්. හරිම රසයි මේක. ඕගොල්ලන්ට තව රස වැඩි කරගන්න මාළු මස් දෙනවා නම් ඒ දේවල් උනත් තම්බල එකතු කරගන්න පුළුවන්. ඕගොල්ලන්ට කැමති විදිහට මම හැමදාමත් කියනවා වගේ මේකෙන් අදහසක් අරගෙන අලුත් දෙයක් ඕගොල්ලන් නිර්මාණය කරගන්න ඕගොල්ලන්ගේ පොඩ්ඩන්ට. ඒ වගේම
නිතරම ගැමුණු තෙලේ බදින කෑම බර වැඩි වෙනවා. නමුත් අපි නිතරම නොදී සෞඛ්‍යයට හිතකර විදිහට ඒ ගැමුණු තෙලේ බදින කෑම දෙන්න පටන් ගමු. මොකද අපි මාසෙකට හෝ ඕගොල්ලන් සතියේ දවසක් මම සාමාන්‍යයෙන් මාසෙකට දවසක් හෝ දෙකක් තමයි මේ වගේ ගැමුණු තෙලේ බදින දෙයක් දෙන්න බබාලාට. ඉතින් ඕගොල්ලන්ටත් පුළුවන් ඒ විදිහට පිළිවෙලක් හදාගන්න සතියට දවසක් හෝ දෙකක් හෝ එහෙම නැත්නම් සති දෙකකට දවසක් ඒ වගේ ඕගොල්ලන්ට කැමති විදිහට ඒකත් හදාගන්න. එහෙනම් ආයමත් දවසක ඕගොල්ලන්ට රසවත් කෑමක් අරන් එන්න. සුබ දවසක් කියලා ප්‍රාර්ථනා කරනවා ඕගොල්ලන් හැමෝටම. Thank you.